සියලුම දෙනාව ආයුබෝවන් කියලා පිළිගන්නවා EWIS Classroom අපේ YouTube channel එකට. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Windows 11 ගැන. ඔයාලට මතක ඇති අපි මීට මාසෙකට විතර කලින් Windows 11 ගැන වීඩියෝ එකක් හැදුවා. Windows 11 ගැන අලුත්ම තොරතුරු කියලා. ඉතින් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක ගිහලා බලන්න. මොකද මේ වීඩියෝ එකේදී අපි ගොඩක් කරුණු Windows 11 ගැන කතා කරලා තියෙනවා. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ කම්පියුටර් එකේ Windows 10 නම් දැනටමත් operating system එක විදිහට run වෙන්නේ. ඉතින් ඔයා Windows 11 වලට upgrade කරන්න ඕනද? එහෙම නැත්නම් ඔයාලට Windows 10 තව කොච්චර කාලයක් පාවිච්චි කරන්න පුළුවන්ද? ඒ වගේම තමයි ඔයාගේ කම්පියුටර් එකේ දැනටමත් genuine Windows 10 operating system එක run වෙනවා නම් ඉතින් ඔයා කොහොමද Windows 11 වලට upgrade කරගන්නේ කියලාත් මම මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ වීඩියෝ එක record කරන මගේ personal opinion එක ගැන ඔයාලට මේ වීඩියෝ එකෙන් දැනගන්න පුළුවන්. ඉතින් වැඩි කතා නැතුව ඉක්මනින්ම ගිහිල්ලා බලමු ඔයා Windows 11 අප්ග්‍රේඩ් කරන්න ඕනද? එහෙම නැත්නම් ඔයාලට තව කොච්චර කාලයක් Windows 10 පාවිච්චි කරන්න පුළුවන්ද කියලා. right මම ඊට කලින් වීඩියෝ එකේදී කතා කරා Windows 11 ගැන ඒ වගේම තමයි Windows 11 කොහොමද announce කරේ ඒ වගේම තමයි Windows 11 support කරන processors මොනවද Windows 10 වල market share එක ඇයි Windows 11 launch කරේ ඒ වගේ ගොඩක් විස්තර මම කලින් YouTube වීඩියෝ එකේදී කතා කරා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් අපේ YouTube channel එකේ හදපු වීඩියෝ එකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට කැමති නම් මේ වීඩියෝ එක ගිහලා බලන්න පුළුවන්. ඒ හරහා ඔයාලට ගොඩක් ලොකු දැනුමක් එකතු කරගන්න පුළුවන්. අපි මුලින්ම බලමු අපේ කම්පියුටර් එකට Windows 11 support නම් අපිට කොහොමද ඒක දැනගන්න ලැබෙන්නේ කියලා. ඉතින් මම පාවිච්චි කරන කම්පියුටර් එක නම් මේ වීඩියෝ රෙකෝඩ් කරද්දි මම පාවිච්චි කරන කම්පියුටර් එක නම් Windows 10 operating system එක තියෙන්නේ. ඉතින් මේ Windows 10 operating system එක genuine license එකක් එක්ක තමයි මගේ laptop එකේ එහෙම නැත්නම් මගේ කම්පියුටර් එකේ run වෙන්නේ. මම මුලින්ම start menu එක open කරනවා. start menu එක open කරලා ආට මෙතන power ඔප්ෂන් එකට උඩින් තියෙනවා ගිය වීල්ලක්. ඒ ගිය වීල්ල ක්ලික් කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් settings කියලා search කරලත් ඔයාලට මේ settings option එකට යන්න පුළුවන්. ඉතින් මම මෙතන settings button එක ක්ලික් කරනවා. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාගේ Windows 10 operating system එකේ ඔයාගේ කම්පියුටර් එකට අදාළ settings panel එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන update and security කියලා අන්තිමේටම තියෙනවා. ඒ බටන් එක ඔයා ක්ලික් කරපුවාම මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් Windows update කියලා උඩින්ම තියෙනවා. ඉතින් එතකොට ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මගේ නම් මේ විදි up to date තියෙන Windows operating system එක. ඒ වගේම තමයි මට download කරගන්න Windows 10 quality update එකක් මගේ කම්පියුටර් එකට available කියලා පෙන්නනවා. ඒ වගේම තමයි ඔයාලට ගොඩක් වෙලාවට මේ විදිහට message එකක් බලා ගන්න පුළුවන් වෙයි Windows 11 ඔයාගේ කම්පියුටර් එකට compatible නම්. ඉතින් මේ message එක පෙන්වන්නේ නැහැ කියලා ඔයා බය වෙන්න එපා. ඔයාගේ කම්පියුටර් එක recently අලුත් කම්පියුටර් ගන්න ගොඩක් වෙලාවට ඔයාගේ කම්පියුටර් එකට Windows 11 support කරන්න පුළුවන්. ඉතින් ඒක ගැන ඔයාලට හරියටම දැනගන්න පුළුවන් Microsoft අය පොඩි software tool එකක් introduce කරලා දීලා තියෙනවා. ඒ software tool එක හරහා ඔයාලට පුළුවන් ඔයාගේ කම්පියුටර් එකේ compatibility එක check කරගන්න. දැන් මම බලන්න යන්නේ මගේ කම්පියුටර් එකේ install කරලා තියෙන Windows version එක මොකක්ද කියලා. ඉතින් ඒ සඳහා මම පාවිච්චි කරන්නේ run prompt එක. ඉතින් ඔයාලට මේ විදිහට run prompt එක open කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට run prompt එකට යන්න පුළුවන් search එකෙනුත් මේ විදිහට run කියලා search කරපුවාම මේ විදිහට best match වල application app වෙනවා. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ කම්පියුටර් එකේ keyboard එකේ Windows button එකයි R button එකයි එකවර press කරපුවාම ඔයාලට මේ විදිහට prompt එකක් open වෙයි. ඉතින් මේ prompt එකේ ඔයා type කරන්න මෙතන WinVER කියලා. ඉතින් මම දැනටමත් කලින් search කරපු නිසා තමයි මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම ආපහු type කරනවා WinVER කියලා. ඉතින් මම මෙතෙන්දී මේ කෝඩ් එක එන්ටර් කරපුවාම ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වින්ඩෝ එකක් ඕපන් වෙනවා. ඉතින් මේ ඕපන් වෙච්ච වින්ඩෝ එකේ ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් Windows 10 කියලා operating system එකේ නම තියෙනවා. ඊට පහළින් ඔයාලට බලා ගන්න පුළුවන් විස්තර ගොඩක්. ඉතින් එතන බලා ගන්න පුළුවන් Windows version එක මොකක්ද? ඊට අමතරව OS build එක මොකක්ද? ඒ වගේ විස්තර ඔයාලට මේ වින්ඩෝ එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු අර මම කලින් කියපු software tool එක. එහෙම නැත්නම් application එක Microsoft එකෙන් launch කරලා තියෙන application එකෙන් ඔයාගේ computer එක Windows 11 install කරන්න compatible නැද්ද කියලා check කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම මුලින්ම Microsoft Edge web browser එක open කරගන්නවා. ඔයාලට කැමති web browser එකක් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මුලින්ම search bar එකේ search කරනවා Windows 11 කියලා. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් search result වල මුලින්ම එනවා Bing search engine එක තමයි මම මෙතන පාවිච්චි කරන්නේ. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේන පළවෙනි search result එකේ දෙවෙනියට තියෙන check for compatibility කියලා link එකක්.
ඉතින් ඒ link එක උඩ click කරපුවාම ඔයාලට අලුත් tab එකක් open වෙනවා මෙතන. අර බලා ගන්න පුළුවන් check for compatibility කියන ඒ section එකට තමයි ගානට land කරන්නේ. ඉතින් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ link එකෙන් ගිහිල්ලත් ඔයාලට පුළුවන් මේ වෙබ් පේජ් එකට එන්න මෙතෙන්ට ගානට land කරන්න. ඉතින් මේ තියෙන්නේ Microsoft අයගේ official website එක. ඉතින් මම link එක පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයාලට ඒ link එකෙන් ගිහිල්ලත් මෙතෙන්ට ගානට land කරන්න පුළුවන්. ඉතින් මෙතන links දෙකක් තියෙනවා. download PC health check app කියලා එක link එකක් තියෙනවා. ඒ වගේම තමයි මෙතන see minimum system requirements කියලා තව link එකක් තියෙනවා. ඉතින් ඔයා දැනටමත් දන්නවා ඇති Windows 11 ඔයාගේ computer එකට install කරන්න ඕන කරන minimum system requirements. ඉතින් මම මෙතෙන්දි කියන්නේ නැහැ මේ minimum system requirements විතරක් ඔයාගේ computer එකේ තියෙන්න ඕන කියලා. ඉතින් ඊට වඩා ඔයාගේ computer එකේ system requirements තියෙන්න ඕන. මොකද ඉතින් අපි Windows 11 install කරන්න විතරක් නෙවෙයි computer එකක් පාවිච්චි කරන්නේ. අපි අපේ එදිනෙදා වැඩ කටයුතු කරන්න, අපි සමහරවිට games play කරනවා, එහෙම නැත්නම් අපි YouTube videos බලනවා, එහෙම නැත්නම් අපි work at home situation එකේ, එහෙම නැත්නම් study at home situation එකේ ඉන්නවා නම් ඒ වැඩ ටික කරගන්නවා. ඒ වගේ ගොඩක් වැඩවලට අපි computer එක පාවිච්චි කරනවා. ඉතින් ඒ වගේ වැඩවලදී ඔයාට ඒවට සිස්ටම් එකේ performance ඕන කරනවා. ඉතින් ඒ නිසා තමයි මම මෙතනදි කියන්නේ මේ minimum system requirements ඕන කරන්නේ Windows 11 install කරලා Windows 11 run වෙන්න විතරයි. ඉතින් එතනින් එහාට ඔයා කරන දේවල් වලට system requirement වගේ computer එකේ එහෙම නැත්නම් system එකේ performance ඕන නිසා මම මෙතෙන්දි කියන්නේ නැහැ මේ system requirements විතරක් තිබ්බා කියලා ප්‍රමාණවත් කියලා. ඉතින් මීට අමතරව ඔයාගේ system එක ගොඩක් powerful වෙන්න ඕන කියලා තමයි මගේ අදහස නම් තියෙන්නේ. ඉතින් මම මෙතන download PC health check app එක කියන link එක උඩ click කරනවා. ඉතින් එතකොට ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් අලුත් tab එක open වෙලා ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් Windows PC health check setup.msi කියන setup file එක download වුණා. ඉතින් මේක megabyte 12ක් වගේ තියෙන setup file එකක්. ඉතින් මම මේ setup file එක දැන් folder icon එක click කරලා open කරගත්තා. ඉතින් මගේ download වලට තමයි මේ setup එක එහෙම නැත්නම් මේ software එක download උනේ. ඉතින් මම මේ software එක දැන් install කරන්න යන්නේ. ඉතින් මම right click කරලා install කරනවා. ඉතින් මේ බලා ගන්න පුළුවන් මෙතන වලට මුලින්ම තියෙනවා install කියලා option එකක්. ඉතින් මම මේ option එක උඩ click කරනවා. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් PC health check application එක මම install කරන්න යන්නේ මගේ computer එකට. එතෙන් මම කරන්න යන්නේ මගේ computer එක Windows 11 සඳහා compatible ද නැද්ද කියලා check කරන්න. ඉතින් ඔයාලට මෙතෙන්දි බලා ගන්න පුළුවන් license and terms agreement එක මේ software එකට දාලා ඉතින් මේ license and terms agreement එක ඔයා කියවන ගොඩක් වැදගත්. මොකද ඔයා license and terms ගැන ඒ වගේ දේවල් ගැන ඔයා ගොඩක් සැලකිලිමත් වෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ license and terms agreement එක කියවන්න අමතක කරන්න එපා. ඉතින් මෙතන මේ check mark එක click කරන්න ඕනේ. ඉතින් check වෙන්න ඕනේ. check mark එකක් වැටෙන්න ඕනේ. මේ software එක එහෙම නැත්නම් මේ application එක ඔයාගේ computer එකට install කරන්න නම්. ඉතින් ඔයාලට මෙතනින් කැමති නම් පුළුවන් මේ document එක print out එකක් ගන්න. ඉතින් මම දැන් මේ license and terms agreement මෙතෙන්දි කියවන්නේ නැහැ. ඉතින් මතක ඇතුව ඔයා ගොඩක් මේ ගැන හිතනවා නම් ගොඩක් worry වෙන කෙනෙක් නම් license and terms ගැන මතක ඇතුව මේ license and terms කියවන්න අමතක කරන්න එපා. ඉතින් මම මේ install button එක click කරලා මේ setup එක install කරගන්නවා my computer එකට. ඉතින් ඒ වගේම තමයි මේ setup එක ඔයාගේ computer එකට install වෙන්න යන වෙලාව තීරණය වෙනවා ඔයාගේ computer එකේ speed එක මත. ඉතින් මේ විදිහට ඉක්මනින්ම my computer එකට install වුණා. ඉතින් මෙතෙන්දී ඔයාලා බලා ගන්න පුළුවන් Windows PC health check is installed. ඉතින් මෙතන options දෙකක් තියෙනවා. ඉතින් මෙතන ඔයාලට පුළුවන් ඔයාගේ desktop එකට shortcut එකක් add කරගන්න. එහෙම නැත්නම් ඔයාලට මේ tick එක default on වෙලා තියෙන්නේ. ඉතින් මේ tick එක කියන්නේ open Windows PC health check කියලා උඩින්ම බලා ගන්න පුළුවන්. ඉතින් ඒ tick එක ඒ විදිහටම තියලා මම finish button එක click කරනවා. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් Windows 11 PC health check application එක. ඉතින් මෙතන මගේ නම් පොඩි warning එකක් පෙන්නනවා මේ storage ඒක සම්බන්ධව. ඉතින් ඒක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ check now කියලා බටන් එකක් තියෙනවා. ඒ බටන් එක ක්ලික් කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් Windows 11 compatible නම් මේ විදිහට ඔයාගේ computer එකේ Windows 11 වලට ඕන කරන requirements තියෙනවා කියලා message එකක් බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් buttons දෙකක් තියෙනවා. see all results සහ device specification කියලා.
ඒ බටන්ස් දෙකෙන් ඔයාලට කැමති බටන් එකක් තෝරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන මේ තියෙන close button එක ක්ලික් කරලා මේ prompt එක close කරලා දාන්න පුළුවන්. ඉතින් මගේ කම්පියුටර් එකේ Windows 11 compatible device එකක්. ඉතින් ඒ නිසා තමයි මේ විදිහට මගේ check now button එක ක්ලික් කරපුවාම මෙතන මේ විදිහට message එකක් එන්නේ, prompt එකක් එන්නේ. හැබැයි ඔයාගේ කම්පියුටර් එකේ මෙන්න මේ විදිහ message එකක් පෙන්වන්න නම් ඉතින් කියන්න කනගාටුයි. ඔයාගේ කම්පියුටර් එකට Windows 11 officially compatible device එකක් නෙවෙයි. ඉතින් ඒ වුණාට ඔයාට ඕන නම් පුළුවන් ඔයාගේ කම්පියුටර් එකට Windows 11 unofficial විදිහට install කරගන්න. හැබැයි ඒ ක්‍රමය official ක්‍රමයක් නෙවෙයි. ඒ වගේම තමයි ඔයාට Windows 11 compatible නැති වුණා කියලා ගැටලුවක් නැහැ. ඔයාගේ කම්පියුටර් එකට Windows 10 operating system එක තව අවුරුදු කිහිපයක් යනකම් ඔයාගේ කම්පියුටර් එක වෙනුවෙන් සහ ගොඩක් දෙනෙක් Windows 10 තවමත් පාවිච්චි කරනවා මම ඇතුළුව. ඉතින් ඒ අය වෙනුවෙන් Windows 10 වලට තවමත් security update සහ OS support එක ලබා දෙන්න Microsoft සමාගම බලාපොරොත්තු වෙනවා. ඉතින් මම දැන් ඔයාලට search කරලා පෙන්නන්න Windows 10 කොච්චර කාලයක් තව support එක ගන්න පුළුවන්ද? එහෙම නැත්නම් Windows 10 officially discontinue කරන්න යන්නේ කවද්ද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේ විදිහට search කරනවා Windows 10 end of support date කියලා මම මේ විදිහට search කරනවා. ඉතින් මේ විදිහට ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් 2025 ඔක්තෝබර් 14 වෙනිදා. ඒ කියන්නේ ආසන්න වශයෙන් අවුරුදු 4ක් වගේ කාලයක් ඔයාලට තවමත් පාවිච්චි කරන්න පුළුවන් Windows 10 operating system එක. ඉතින් අද 2021 ඔක්තෝබර් 31 වෙනිදා. ඒ කියන්නේ තව අවුරුදු 3කටත් වැඩි කාලයක් ඔයාලට Windows 10 operating system එක කිසිම ගැටලුවක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. මගේ personal experience එක. එහෙම නැත්නම් my personal idea එක නම් Windows 10 operating system එක කියන්නේ ගොඩක් හොඳ operating system එකක්. මේ වෙද්දි ගොඩක් හොඳට polish වෙලා ගොඩක් හොඳට features එකතු කරලා ඒ වගේම තමයි ගොඩක් bugs අඩුවෙන් තියෙන operating system එකක් විදිහට මේ Windows 10 operating system එක මට ඔයාලට introduce කරන්න ඔයාලට suggest කරන්න පුළුවන් operating system එක. Microsoft සමාගම විසින් Windows 10 සඳහා තවත් අවුරුදු 3කටත් වැඩි කාලයක් software support එක ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ Windows 10 වල තියෙන ප්‍රශ්න Windows 10 සඳහා අලුත් features හඳුන්වා දීම වගේ කාරණා තමයි Microsoft සමාගම විසින් Windows 10 සඳහා සිදු කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් general users ලාට Windows 11 operating system එක release කරලා තව මාසයක් වගේ වෙන්නේ. ඉතින් ඊට කලින් මාස 2-3කට විතර කලින් තමයි beta testers ලාට release කරේ. ඉතින් මගේ personal idea එක නම් තව මම අවුරුදු 2ක් එහෙම නැත්නම් අවුරුද්දක්වත් අඩුම Windows 10 operating system එකේ ඉන්නවා. ඉතින් මම Windows 11 operating system එක නරකයි කියන්නේ නැහැ. ඒ වුණාට තවමත් මට පොඩි සැකයන් සහ ප්‍රශ්න තියෙනවා. මට ඒ වගේම YouTube videos මට කීපයක්ම බලා ගන්නත් පුළුවන් වුණා. Windows 11 operating system එකේ යම් ප්‍රශ්න වගේක් තියෙනවා කියලා. ඉතින් ඒ නිසා මම කැමති නැහැ මගේ කම්පියුටර් එක risk එකකට දාගන්න. ඉතින් ඒ නිසා ගොඩක් දැනට safe විදිහට පාවිච්චි කරන්න පුළුවන් operating system එකක් තියෙද්දි මම දැම්මම Windows 11 operating system එකට move වෙන්නේ නැහැ. Windows 11 වලට අකමැති නිසා නෙවෙයි මම move වෙන්නේ නැත්තේ. ඉතින් සමහර විට මම මගේ වෙනත් කම්පියුටර් එකක් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන් Windows 11 test කරන්න. ඒක නේ ඔයාගේ වටිනා අදහස පුළුවන් පල්ලෙහා comment section එකේ comment කරන්න. මුලින්ම කියන්න ඕනේ ඔයා Windows 10 වල ඉඳලා Windows 11 වලට upgrade වෙනවා නම් මතක ඇතුව ඔයාගේ Windows 10 කම්පියුටර් එකේ තියෙන හැම දෙයක්ම backup කරගන්න මතක තියාගන්න. ඉතින් ඔයා ගාව තියෙන photos වෙන්න පුළුවන්, videos වෙන්න පුළුවන්, ඔයාගේ documents වෙන්න පුළුවන්. ඔයා කම්පියුටර් එකේ save කරලා තියෙන හැම දෙයක්ම backup කරගන්න එක ගොඩක් වැදගත් වෙනවා. විශේෂයෙන්ම ඔයාගේ C partition එක. එහෙම නැත්නම් ඔයා Windows අලුතෙන්ම install කරන්න යන partition එකේ තියෙන හැම දෙයක්ම backup කරගන්න. ඔයාගේ අදාළ backup එක save කරන්න පාවිච්චි කරන්න පුළුවන් options විදිහට ගත්තොත් USB pen එකක් පාවිච්චි කරන්න පුළුවන් ඔයාට. එහෙමත් නැත්නම් ඔයාට external hard disk එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාගේ computer එකේම තියෙන වෙනත් partition එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාට cloud storage එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම කියන්න cloud storage වල නම් ගොඩක් වෙලාවට අපිට යම්කිසි limited space එකක් දෙන්නේ. සාමාන්‍යයෙන් GB 5ක්, GB 10ක්, GB 15ක් වගේ ප්‍රමාණයක්. ඉතින් ඒ වගේ storage එකක් පාවිච්චි කරනවා නම් cloud storage එකක් විශේෂයෙන්ම පාවිච්චි කරනවා නම් free version එකක්. ඉතින් එතකොට ඔයාට බොහොම limited space එකක් හම්බෙන්නේ. ඔයා subscription plan එකකින් cloud storage එකක් පාවිච්චි කරනවා නම් ඔයාට පුළුවන් ඔයාගේ මුළු hard disk එකක් වුණත් backup කරගන්න. ඒ වගේම තමයි ඔයා cloud storage එකක් පාවිච්චි කරනවා නම් ඔයා පාවිච්චි කරන internet connection එකේ
ලබා දීලා තියෙන GB ප්‍රමාණය අනුව එහෙම නැත්නම් ඔයා මිලදී අරන් තියෙන පැකේජ් එකේ තියෙන GB ප්‍රමාණය අනුව ඔයාට අප්ලෝඩ් කරන්න පුළුවන් සීමාව සහ අප්ලෝඩ් ස්පීඩ් ඒ වගේ දේවල් සමහර විට වෙනස් වෙන්න පුළුවන්. ඒක ඔයාගේ සර්විස් ප්‍රොවයිඩර් අනුවත් වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා අපි හිතමු ඔයාට GB 150ක් බෑකප් කරන්න තියෙනවා. ඒ වුණාට ඔයාගේ පැකේජ් එකේ තියෙන GB 100යි. ඉතින් ඔයාට ඒ වගේ වෙලාවකදී බෑකප් කරන්න වෙන්නේ GB 100යි. සම්පූර්ණ GB 150ම බෑකප් කරනවා නම් ඔයාට ඇඩිෂනල් GBs මිලදී ගන්න වෙනවා. ඉදිරියේදී අපි බෑකප් සම්බන්ධවත් වීඩියෝ එකක් හදන්න බලාපොරොත්තු වෙනවා EWIS Classroom YouTube channel එකේ. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා බෑකප් කරන්නේ කොහොමද? බෑකප් ස්ටෝරේජ් එකක් ඔයා තියාගන්නේ කොහොමද? ඔයාට බෑකප් තියාගන්න පුළුවන් ක්‍රම මොනවද? බෑකප් කරන එකේ වාසිය අවශ්‍ය මොනවද? ඒ වගේ දේවල් අපි ඉදිරි වීඩියෝ එකදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපේ YouTube channel එක subscribe කරලා bell icon on කරලා තියාගන්න. ඒ හරහා අපි මේ වීඩියෝ එක පබ්ලිෂ් කරපු ගමන් ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට හොඳ අයිඩියා එකක් ලබා ගන්න පුළුවන් වෙන්නේ නැති. ඔයා Windows 11 වලට දැම්මම අප්ග්‍රේඩ් වෙනවද? එහෙම නැත්නම් ඔයාගේ දැනට තියෙන Windows 10 operating system එක තව කොච්චර කාලයක් ඔයා පාවිච්චි කරනවද කියලා ඔයාලට හොඳ අයිඩියා එකක් ලබා ගන්න පුළුවන් වෙන්නේ නැති මේ වීඩියෝ හරහා. ඒ වගේම තමයි කලින් අපි Windows 11 ගැන හදපු YouTube වීඩියෝ එකත් මතක ඇතුව බලන්න. ඔයා තවමත් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එකෙන් ඔයාලට ගොඩක් තොරතුරු ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන් මේ Windows 11 operating system එක ගැන. ඒ වගේ ගොඩක් අපි මේ වීඩියෝ එකේදී තොරතුරු කතා කරලා තියෙනවා. ඉතින් ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් වෙන්නේ නැති මේ වීඩියෝ එකෙන් ඔයා Windows 11 වලට අප්ග්‍රේඩ් වෙනවද? එහෙම නැත්නම් තව ටික කාලෙකින් Windows 11 වලට අප්ග්‍රේඩ් වෙනවද කියලා. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් මතක ඇතුව වීඩියෝ එකට ලයික් කරන්න මතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාගේ වටිනා අදහස් පුළුවන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලට මොනවා හරි තාක්ෂණික ගැටලුවක් තියෙනවා නම් ඒවත් පුළුවන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. අපි පුළුවන් තරම් උපරිමයෙන් උදව් කරන්න බලාපොරොත්තු වෙනවා ඔයාගේ තාක්ෂණික ගැටලුව විසඳ ගන්න. ඒ වගේම තමයි ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ඔයාගේ social media accounts වල පුළුවන් තරම් share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තාමත් අපේ EWIS Classroom YouTube channel එකට subscribe කරලා නැත්නම් රතු පාට subscribe button එක තියෙනවා වීඩියෝ එක පහළ. ඒ රතු පාට subscribe button එක click හො touch කරලා අපේ EWIS Classroom YouTube channel එක ලේසියෙන්ම subscribe කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි subscribe කරන ප්‍රසන්න චුටි bell icon එක ඒ bell icon එක click හො touch කරලා අපි පබ්ලිෂ් කරපු අලුත්ම වීඩියෝ එක එසනින් ඔයාගේ ෆෝන් එකෙන් ඔයාගේ කම්පියුටර් එකෙන් බලන්නත් පුළුවන්. ඒ වගේම තමයි අපේ social media links තියෙනවා පල්ලෙහා description එකේ. කැමතියට පුළුවන් අපේ social media accounts වලට ගිහිල්ලා like follow subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක සමග රැඳී සිටියට ගොඩක් ස්තුතියි. තවත් අලුත් වීඩියෝ එකක් සමගින් නැවත හමු වෙමු.